समाराम देवी मेट नियमित वती बेने भूमि पहल प्रधान दोरटुव अभिय सिटाई कारुणिक निवेदन आई सी ए के अनुनमय बिंदु हतर हारत एम स्थानीन इवत्कर सहयोग दक्षण लेस कारुणिक इलासित उत्सव वेडकाटियुतु शुभ मुहूर्तिन आरंभ वीमट सूदानम वन्ने जयग्राही शुभ दवसक ओब सैमट प्रार्थना करमीन आरंभ संतुवन करमीन गंपह विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय समारंभक उत्सव पलमुव संभावनी अमुत्तान विसिन विश्वविद्यालय नामपूर विवृत किरीम सिदु करनु लबनवा मे संदा गौरव आराधना कर लाने वंपस पूर्व संदा पुदुजन एक्सा पेरमुनु गंपह डिस्ट्रिक्ट नायक संचारक कटियुत्वामात्य गरु प्रसन्न रणतुंगा मात्य तुमा देशीय वेदकम प्रवर्धन ग्रामीय आयुर्वेद रोहाल संवर्धन हा प्रजा सौख्य राज्य अमात्य सिसिर जायकोडी अमात्य तुमा अध्यापन अमात्यांसे गरु लेकाम ज्येष्ठ महाचार्य कपिल सी के पेरेरा मेथितुमा हिटपु देशीय वैद्य अमात्य गरु पंडु बंडारनायक मेथितुमा समग केंदवागन याम संदहा गंपह विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु उपकुलपतिनी तेंपात ज्येष्ठ महाचार्य जनिता ए लियनगे मेथिनिय विसिन सिद्ध करनवा एति पूर्वे दकुनु पस संदहा नागरिक संवर्धन विरल संरक्षण अपद्रव्य बहरली महा प्रजा पवित्रता कटियुत पिलिमद गरु राज्य अमात्य आचार्य नालक गोडेहवा अमात्य तुमा विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु सभापति ज्येष्ठ महाचार्य संपत अमरतुंग मेथितुमा प्रादेशिक सभावे गरु सभापति रंजित गुणवर्धन मेथितुमा गंपह गरु नगराधिपति इरंग सेनानायक मेथितुमा एम पिरिस केंदवागन याम संदहा गंपह विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु लेखकाधिकारी बी ए एन तुशांत महता विसिन सिदु करनु लबनवा एति
පොදුජන එක්සත් පෙරමුණු ගම්පහ දිස්ත්‍රික් නායක සංචාරක කටයුතු අමාත්‍ය ගරු ප්‍රසන්න රන්තුංග අමාත්‍යතුමාගේ සම්ප්‍රාප්තිය ඒ සඳහා එක් වූ ඔබ සියලු දෙනාට ස්තුතියි මීළඟට ජාතික කොඩිය එසවීමේ කාර්ය නියමිතයි මේ සඳහා ගෞරවයෙන් ආරාධනා කරනු ලබන්නේ ජාතික කොඩිය එසවීමට අධ්‍යාපන අමාත්‍යාංශයේ ගරු ලේකම් ජේෂ්ඨ මහාචාර්ය කපිල සීකේ පෙරේරා මැතිතුමාටත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාවේ කොඩිය එසවීමට विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु सभापति ज्येष्ठ महाचार्य संपत अमरतुंग मेत्तुमाटात गंपह विक्रमारच्ची देशीय विश्वविद्यालय विद्यालय कोडिय एसवीमट गंपह विक्रमारच्ची देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु उपकुलपतिनी ज्येष्ठ महाचार्य जनिता ए लियनगे मेतिनियटात गौरवेन आराधना कर सिटिनवा තුති ඔබ සියලු දෙනාට මීළඟට බුදු පිළිමයට මල් පූජා කරමින් බුද්ධ රත්නය ප්‍රමුඛ ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලබා ගැනීමේ අවස්ථාව ඒ සඳහා ගෞරවයෙන් ආරාධනා කරනු ලබන්නේ සංචාරක කටයුතු අමාත්‍ය ගරු ප්‍රසන්න රන්තුංග අමාත්‍යතුමා नागरिक संवर्धन विरल संरक्षण अपद्रव्य बेहरली महा प्रजा पवित्रता कट्युत पिलिबंद गरु राज्य अमात्य आचार्य नालक गोडेहवा अमात्य तुमा देशीय वेदकम प्रवर्धन ग्रामीय हा आयुर्वेद रोहाल संवर्धन हा प्रजा सौख्य राज्य अमात्य शिशिर जयकोडी अमात्य तुमा अध्यापन अमात्यांशे गरु लेकाम ज्येष्ठ महाचार्य कपिल सीके पेरेरा मेतितुमा विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु सभापति ज्येष्ठ महाचार्य संपत अमरतुंग मेतितुमा गंपह विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु उपकुलपतिनी तंपत ज्येष्ठ महाचार्य जनिता ए लियनगे मेतिनिय प्रादेशीय सभावे गरु सभापति रंजित गुणवर्धन मेतुमा गंपह गरु नगराधिपति इरंग सेना नायक मेतुमा हिटपु देशीय वैद्य अमात्य गरु पंडु भंडार नायक मेतुमा एतुलु सीलु दिनाट गौरवेन आराधना कर सिटिनवा केलनीय विश्वविद्यालये ज्येष्ठ महाचार्य नीलांति द सिल्वा मेतिनियटात गौरवेन आराधना कर सिटिनवा
मीलंगट गंपा विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय पलकेय विवृत किरीमट गौरवेन आराधना करनु लबन्ने संचारक अमात्य गरु प्रसन्न रणतुंग मेतुमा गंपा विक्रमाराची देशीय वैद्य विद्यालय अभिनव गरु लेखाधिकारी बी ए एन कृषांत महता පලකය විවෘත කිරීම සම්බන්ධයෙන් ඔබට ස්තුතියි විශ්වවිද්‍යාලය නව ගොඩනැගිල්ල විවෘත කිරීමට පිටව කැටිය කැපීම සඳහා ගෞරවයෙන් ආරාධනා කරනු ලබන්නේ සංචාරක කටයුතු අමාත්‍ය ගරු ප්‍රසන්න රණතුංග අමාත්‍යතුමා नागरिक संवर्धन विरल ट्रांसाक्षन अपद्रव्य बेहरली महा प्रजा पवित्रता काट्यूत पिलिबंद गरु राज्यमात्य आचार्य नालक गुडेहवा मात्य तुमा देशीय वेदकाम प्रवर्धन ग्रामीण आयुर्वेद रोहाल संवर्धन हा प्रजा सौख्य राज्यमात्य गरु सिसिर जायकोडी अमात्य तुमा गंपा विक्रमारति देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु उपकुलपति तेंपात ज्येष्ठ महाचार्य जनिता ए लियनगे मैथिनिय आराधना कर सिद्नो एमएन में संपत अमरतुंग विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु सभापति तुमाटा आराधना कर सिद्नो मिलंगट पहन पत्तु किरीम संदहा समारंभ्य संटुवान करमीन चारित्रानुकूलव मिलंग कर्तव्य लेसले दियाते निसा गौरवे नाराधना करनु लबाने गरु अमात्य प्रसन्न रणतुंग अमात्य तुमा गरु अमात राज्य अमात्य आचार्य नालक गुडेहवा अमात्य तुमा गरु राज्य अमात्य सिसिर जायकोडी अमात्य तुमा अध्यापन अमात्यांशे गरु लेकाम ज्येष्ठ महाचार्य कपिल सी के पेरेरा मैथितुमा विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु सभापति ज्येष्ठ महाचार्य संपत अमरतुंग मैथितुमा गंपा विक्रमारति देशीय वैद्य विश्वविद्यालय अभिनव गरु उपकुलपति तेंपात ज्येष्ठ महाचार्य जनिता ए लियनगे मैथिनी कलनीय विश्वविद्यालय उपकुलपति ज्येष्ठ महाचार्य नीलांतिद सिल्वा महात्म्य जयवर्धनपुर विश्वविद्यालय उपकुलपति तैंपात ज्येष्ठ महाचार्य सुदांत लियनगे महता विश्वविद्यालय प्रतिपादन कमिशन सभावे गरु गणकाधिकारी आर्यू रणवीर महता गंपा गरु नगराधिपति इरंग सेनानायक मेतितुमा कलनीय विश्वविद्यालय लेखाधिकारी डब्ल्यू एम करुणारत्न महता गंपा विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय लेखाधिकारी बी ए एन कृषांत महता गंपा डिस्ट्रिक्ट लेखाम सुनील जयलत मैथितुमा गंपा प्रादेशीय लेखाम के एस एल गुणतिलिक मैथिनिय आयुर्वेद कमिसारी के डी एस सी कुमार तुंग महता हिटपु देशीय वैद्य अमात्य गरु पांडु भंडार नायक मैथितुमा
मिलंगट आयुर्वेद चक्रवर्ती पंडित जीपी विक्रमाराची श्रीमतानांगे पिरुलुवट मल्मालय पलदवीम संदहा गौरवेन आराधना करनु लबन्नी ज्येष्ठ कथिकाचार्य आचार्य एचपी वक्कुंबर महात्मियेट। स्तुति आचार्य तुम्हेनी मिलंगट प्रधान उत्सव आरंभ विमसंदहा प्रधान उत्सव शाला वेत ओब सियलु दिनाटम आराधना कर सिटिनवा। जयग्रहणे अरुणुलद समगिन श्रीलंकेय वंशकथावे नव पिटुवक पेरलमिन देशीयत्वय विश्वय करा रगिन यन अद दिन समारंभय संपूर्ण करमिन 2021 मार्तु मास पलवन दिन गंपह विक्रमाराची देशीय वैद्य विश्वविद्यालय श्रीलंकावे 16वन विश्वविद्यालय लेसात देशीय वैद्य अध्यापन संधा कैपऊ पलमु विश्वविद्यालय लेसात विश्वविद्यालय पद्धति अट एकतुवन मे मोहते अद दिन अलियम सिट आगमिक वतावत्तुल यदमिन तेरुवन्गे आशीर्वाद लबागत अप एम आशीर्वाद समगिन उत्सवे वेडकटयुतु आरंभ किरीमट विक्रमाराची आयुर्वेद विद्यायतने आदि कर्तृवरुन සීකිරීම සඳහා මෙන්ම රටදය ආරක්ෂා කර දී අපගේ නිදහස තහවුරු කර දුන් විරෝධාර රණිරුවන් සීකිරීම සඳහා අසුනින් නැගිට විනාඩියක නිශ්ශබ්දතාවයක් පවත්වා අපගේ ගෞරවය පුද කර සිටිමු।
මිලඟට ඇරයුම් ලබන්නේ දීර්ඝ කාලයක සිට වික්‍රමාරච්චි අපේ හීනයක් තිබුණා වික්‍රමාරච්චි විද්‍යායතනය විශ්වවිද්‍යාලයක් බවට පත් කර ගැනීමේ එම සිහිනය ඇය නොසිටින්නට ඉමක් පොණක් නොපෙනෙන සිහිනයක් පමණයි ඇය 2015 වර්ෂය දක්වා ආයතන අධ්‍යක්ෂිකාවරිය ලෙස වික්‍රමාරච්චි ආයුධ විද්‍යායතනය භෞතික හා මානව සම්පතින් සංවර්ධනය කරමින් මෙම විද්‍යායතනය විශ්වවිද්‍යාලයක් බවට පත් කර ගැනීමේ අඩිතාලම දමා දැඩි අඩිතනින් යුතුව වෙහෙසෙමින් කටයුතු කළා ඒ කාලය තුල පරීක්ෂණ සඳහා පරීක්ෂණාගාර අංග සම්පූර්ණ පුස්තකාල දේශනාගාර පරිපාලන කටයුතු සඳහා ඇවිසි ගොඩනැගිලි ආදිය එකතු කිරීමට එතුමියා තින් සිදු වූවා පසුව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාවේ ගරු උපසභාපතිනිය ලෙසද කටයුතු කරමින් මෙතෙක් කල කරගෙන ආ ආයතනය විශ්වවිද්‍යාලයක් බවට පත් කරීමේ කටයුත්ත අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේද උපදෙස් හා සහයෝගය සමගින් ප්‍රාදේශීය දේශපාලන මෙති අමාත්‍යවරුන්ගේද සහයෝගය සමගින් අද දින සිදු කරනු ලැබුවා ඔබටයි මේ ආරාධනය ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ අභිනව ගරු උපකුලපතිනි තැම්පත් ජේෂ්ඨ මහාචාර්ය ජනිතා ඒ ලියනගේ මැතිණියනි පිළිගැනීමේ කතාව සහ හඳුන්වා දීමේ දේශනය පැවැත්වීම සඳහා ගරුදර මහා සංඝරත්නයන් අවසරයි ආයතනයේ 2013 මාස 15 දින සිට විශ්වවිද්‍යාල පද්ධතියේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාව යටතේ පවතින 16 වන විශ්වවිද්‍යාලයේ විදියට සහ විශ්වවිද්‍යාල ඉතිහාසයට එක් වෙනවා මේ ආ ගමන ලේසියෙන් ආපු ගමනක් නෙමෙයි අපි බොහෝ දෙනෙක්ගේ අති දුෂ්කර කාර්යයන් රාශියක් ඉටු කරමින් 2014 මේ ආයතනයේ මගින් එවකට ජනාධිපති වසිටි අතිගරු මහින්ද රාජපක්ෂ මැතිතුමාට යෝජනාවලියක් ඉදිරිපත් කළා ඒ ඉදිරිපත් කරේ දේශීය වෛද්‍යවරුන් 300ක් පමණ ඉදිරියේ ඉතින් එදා ඒ ඉදිරිපත් කළ යෝජනාවලිය එතුමාට ඇත්තරම ක්‍රියාත්මක කරන්න අවශ්‍යතාවය තිබුණත් ඔබ සියලු අප සියලු දෙනාම දන්නවා ඒට අවස්ථාවක් ලැබුණේ නැහැ කියලා ඉන් අනතුරුව 2019 වත්මන් අතිගරු ජනාධිපතිතුමාගේ මැතිවරණ ව්‍යාපාර මැතිවරණ ව්‍යාපාරයේදී නැවත වරක් අපි මෙම යෝජනාවලිය එතුමාට ඉදිරිපත් කළා මේ අවස්ථාවේදී ඇතරම එතුමා ගත් තිර අධිතනක් මත සහ අපගේ මේ ගම්පහ දිස්ත්‍රික්කයේ නායක දේශපාලන නායකත්වයේ තිර අධිතන මත සහ ඉතාමත් කැපවීම මත අද මේ විශ්වවිද්‍යාලය ආරම්භ වෙනවා. ඉතින් ඉන් අනතුරුව පසුගිය වසරේ ජනාධිපතිතුමන් විසින් කැබිනට් පත්‍රිකාවක් අනුමත කරලා ඒ ඔස්සේ 2020 ඔක්තෝබර් මාසයේ ගැසට් පත්‍රයක් මගින් මේ විශ්වවිද්‍යාලය ආරම්භ කිරීමට කටයුතු සැලසුවා. ඒ ආ ගමනත් මන්
හොඳටම දන්නවා අපේ ප්‍රසන්න රණතුංග ඇමතුමා එම හොඳටම දන්නවා අපි ඒ ගමන ගියේ කොච්චර දුෂ්කරතා මැද්දේද කියලා. ඉතින් කෙසේ හෝ අද ඒ සියල්ල මල්පල ගැන්විලා මේ විශ්වවිද්‍යාලය ආරම්භ වෙනවා. අපි මේ විශ්වවිද්‍යාලයට දැක්මක් සහ මෙහෙවරක් පවත්වාගෙන යනවා. දැක්ම තමයි to be center of excellence in indigenous medical education. ඒ වගේම මෙහෙවර to produce high quality learning environment and to promote innovative research culture in indigenous medical sciences to produce graduates equipped with knowledge and skills to cater the nation and national and global needs. මම මේ ආයතනයේ දැනට තියෙන සම්පත් ප්‍රමාණය ඉතාමත් කෙටියෙන් කිව්වොත් අපිට දැනට එක පීඨයක් සඳහා ආචාර්ය මණ්ඩලය පවතිනවා මේ විශ්වවිද්‍යාලයේ පීඨ හතරකින් සමන්විතයි අපිට ඉඩ ප්‍රමාණය පවතින්නේ ඇත්තටම එක පීඨයක් සඳහා පමණයි ඉඩම් මේ පීඨයේ සඳහා සහ විශ්වවිද්‍යාලයේ සඳහා දැනට අපිට පරිගණක ඒකකයක් තියෙනවා රසායනාගාර පද්ධතියක් තියෙනවා ක්‍රීඩාගාර පහසුකම් තියෙනවා දේශනශාලා පහසුකම් තියෙනවා ඒ වගේම පුස්තකාල පහසුකම් තියෙනවා අපි ඉතාමත් ආදරෙන් මතක් කරන්න ඕනේ පහුගිය සමයේ ගම්පහ දිස්ත්‍රික් හිටපු නායක ගරු බැසිල් රාජපක්ෂ මැතිතුමා මේ පුස්තකාලය සහ ශිෂ්‍ය මධ්‍යස්ථානය අපිට ලබා දීලා ඒ විවුර්ත කිරීමටත් ඒ කාලේ පැමිණියා. ඊට අමතරව වතු පිටිවල අපිට තියෙනවා කුඩා ඉඩමක් ඒ උසුපැල වගා කරලා තියෙනවා. ඒ වගේම විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ අනුමත පාඨමාලා 7 8ක් විශ්වවිද්‍යාලයට පවතිනවා. අපි විශ්වවිද්‍යාලය තුල ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයක් සකස් කරමින් කරලා තියෙනවා ඒ වගේම ඉදිරියටත් ශිෂ්‍ය කේන්ද්‍ර අධ්‍යාපනය කරගෙන යාමට බලාපොරොත්තු වෙනවා ඊට අමතරව සිසුන් සඳහා යෝග පාඨමාලා ක්‍රීඩා පහසුකම් ඒ සමගම අනිකුත් පහසුකම් සලසලා තියෙනවා අපේ දරුවෝ community services මේ අවට ගම්වල ගම්වල ප්‍රජාව සමග කටයුතු කරගෙන යනවා ඒ සමගම යාපනය විශ්වවිද්‍යාලයේ සිද්ද ඒකකයක් එක්ක ඉතාමත් සමීප සම්බන්ධතාව පවත්වාගෙන යනවා අපි එහි දරුවෝ මේ ආයතනයට ගෙන්වලා මේ ආයතනයේ දරුවෝ එහි ගිහිල්ලා ඔවුන් සමග සම්බන්ධතා පවත්වාගෙන යනවා ඒකම විශ්වවිද්‍යාලය ලංකාවෙන් පිට කුමවතෝ විශ්වවිද්‍යාලය සමග ඒ වගේම බැංගලෝහි එස්වියාසා යෝග විශ්වවිද්‍යාලය සමග සම්බන්ධතා පවත්වන MOU අස්සන් කරලා තියෙනවා ඊට අමතරව මේ විශ්වවිද්‍යාලය ට අපිට ගැසට් පත්‍රය නිකුත් කරාට පස්සේ අපි මෙම ලංකාවේ අනිකුත් ආයතන සමග සම්බන්ධතාව පවත්වාගෙන යන ප්‍රයිවට් පාට් පබ්ලික් පාර්ට්නර්ෂිප් එකක් ඇති කරගත්තා ඒ අනුව බාබේරියන් වේව්ස් රිසෝට් ආයුර්වේද රිසෝට් වැලිගම දෙගම්බඩ රිසෝට් රත්නපුර සිද්ධාලේප ආයතනය ඔය වගේ ආයතන Nature's Beauty Creations ආයතනය මේ වගේ ආයතන රාශියක් අපත් සමග එකතු වෙලා සිටිනවා ඉදිරියේදී මේ දරුවන්ගේ අධ්‍යාපනය සඳහා සහයෝගය ලබා දෙන්න. ඒ වගේම රටේ පැරණි දේශීය වෙදකම සඳහා අපි දේශීය ඔබතුමන්ලාට පේනවා ඇති අපි පාරම්පරික වෛද්‍යවරුන් සමග ඒ වගේම ආදිවාසීන් සමග
නිරන්තරයෙන් සම්බන්ධකම් පවත්වාගෙන යනවා. ගරු ප්‍රසන්න රණතුංග ඇමතිතුමනි ඔබතුමා බස්නාහිර පළාත් සභාවේ සිටිනකොට අපිට මේ කිරිපත්ගොඩ පංචකර්ම මධ්‍යස්ථානයේ මේ ආයතනයට අනුබද්ධ කරලා ඒ අවස්ථාවේ අපේ දරුවන්ට එහි පුහුණු වීම ලබා දීමට අවස්ථාව ලබා දුන්නා. මම සෑහෙන උත්සාහයක් දැරුවා එම අවස්ථාව නැවත ලබා ගන්න. නමුත් තව මේ සඳහා අපිට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඉතින් ඔබතුමන්ලාගේ සහයෝගය ඒ සඳහා බලාපොරොත්තු වෙනවා. මෙම ආයතනය අපේ දරුවන්ට ඉතාමත් පහසුවෙන් නවීන ක්‍රමානුව පංචකර්ම සැකසුම් පරණ කර්මය සඳහා පුහුණු වීම ලබා ගත හැකි ස්ථානයක්. ඉතින් ඒ වගේම අපි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාවෙන් තෝරා ගන්නා දරුවන් සඳහා මේ පීඨ තුනකින් undergraduate programs එම නැත්තං ඒ දරුවන් සඳහා පාඨමාලා සකස් කරමින් සකස් කරලා තියෙනවා. අපේ Bachelor of Ayurveda Medicine and Surgery පාඨමාලාව අපි කොහොමත් පවත්වාගෙන ගිය පාඨමාලාව ඊළඟට ඒක ඒ ෆැකල්ටි එකෙන් පවත්වාගෙන යනවා. ඊළඟට Faculty of Indigenous Health Sciences and Technology ෆැකල්ටි එකේ එක අංශයක් මගින් Indigenous Medical Resources අංශයෙන් Bachelor of Science Honors in Indigenous Medical Resources මෙහිදී දේශීය ක්‍රමයට කෘෂිකර්මය කරන ආකාරය පුහුණුකින් ලබා දෙනවා. ඊළඟට Bachelor of Health Science Honors in එකත් සහ ඩිප්ලෝමා පාඨමාලා රාශියක් පවත්වාගෙන යනවා. ඒ පාඨමාලාත් ඒ අයුරින්ම පවත්වාගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අපි ඔබතුමන්ලා දකින්න ඇති මේ ආයතනයට තිබුණේ අක්කර පහක වගේ කුඩා බිම් ප්‍රමාණයක්. ඇතරම මේ අවට තියෙන හිස් ඉඩම් ටික අපිට දිස්ත්‍රික් ලේකම්තුමා ගම්පා දිස්ත්‍රික් ලේකම්තුමා සහ ප්‍රාදේශීය ලේකම්තුමියගේ අනුග්‍රහයෙන් අපිට භුක්තියට ලබා ගන්න හැකි වුණා. ඉතින් ඒ සඳහා අපි සංවර්ධන සැලැස්මක් අපේ ආචාර්ය නාලගොඩ හේවා මැතිතුමා සමග සම්බන්ධ වෙලා ආරම්භ කළා. ඉතින් එතුමාගේ අනුග්‍රහය අපි බලාපොරොත්තු වෙනවා එම ඉදම සංවර්ධනය කිරීම සඳහා. අපි පොඩි දල සැකස්මක් සකස් කරලා තියෙනවා ඒ ඉදම සම්බන්ධයෙන්. ඉතින් ඔබතුමන්ලා සමග අපි මින් ඉදිරියට කටයුතු කරලා ඒ ඉදම් සංවර්ධනය කිරීම සඳහා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපේ වතු පිටිවල තියෙන ඉදම සංවර්ධනය සඳහා ඉතාමත් ඈත අතීතයේ සිට අපි සංවර්ධන සැලැස්මක් සකස් කරලා තිබුණා. ඒ සංවර්ධන සැලැස්මත් මේ ඉදිරියට ක්‍රියාත්මක කිරීමට සහ ඒ තුලින් සංචාරක කර්මාන්තයට අපි එකතු වෙන්න උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබ සුමන්ලාගේ සහය ඒ සඳහා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ගරු ඇමතිතුමනි අපේ දරුවන්ට පුහුණු වීම සඳහා රෝහලක් අවශ්‍යතාවය දැඩිව පවතිනවා. අපි විශ්වවිද්‍යාලයක් විශ්වවිද්‍යාලයේ දරුවන්ට ඒ සඳහා අවශ්‍ය පුහුණු වීම ලබා ගන්න අපි මුළු රට පුරාම රෝහල් වලට දරුවෝ යවනවා. අතරම අපේ රෝහල අල්ලපු වත්තේ තියෙනවා අපිට මේ රෝහල භාවිතයට ගැනීමට බැරි තරමටම ඒ තත්ත්වය උදා වෙලා තියෙන්නේ. ඉතින් ඔබ සියලු දෙනාගේම ආයුර්වේද කොමසාරිස්තුමා ඉන්නෝ ලේකම්තුමිය ඉන්නෝ ඔබ සියලු දෙනාගෙන්ම අපි ඉතාමත් ආදරයෙන් ඉල්ලා සිටිනවා මේ දරුවන්ගේ පුහුණු වීම සඳහා මේ රෝහල සකස් කරලා දෙන විදියට. ඒ වගේම අපි විශ්වවිද්‍යාලය තුලින් ලංකාවේ සියලුම විශ්වවිද්‍යාල සමග ඒ වගේම පිටරටවල විශ්වවිද්‍යාල සමග පර්යේෂකයන් සමග සියලු දෙනා සමගම සම්බන්ධතා පැවැත්වීම සඳහා කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබ සියලු දෙනාටම ඒ සඳහා
සම්බන්ධ වෙන්න සහ ඒ සඳහා අපත් සමග එකතු වෙලා අපිට උදව් කරන්න කියන ඉල්ලීමත් කරමින් අද පැමිණීම වෙනුවෙන් ඔබ සියලු දෙනාටම ඉතාමත් ස්තුතිවන්ත වෙමින් මින් ඉදිරියේදී අපි ලංකාවේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව යටතේ තියෙන 16 වෙනි විශ්වවිද්‍යාලය ඒ වගේම ලංකාවේ ප්‍රථම දේශීය වෛද්‍ය විද්‍යාව පිළිබඳ විශ්වවිද්‍යාලය විදියට ලංකාවේ මෙන්ම ලෝකයේ ප්‍රචලිත වීම කිරීමට අපි ඉතාමත් ඕනකමින් කටයුතු කරන බව ඔබ සියලු දෙනාටම මේ අවස්ථාවේ දන්වා සිටිනවා බොහොම ස්තුතියි ස්තුති උප කුලපතිතුමියනි එදනම්සිය 29 දී ශ්‍රී ලංකා සිද්ධායුර්වේද වෛද්‍ය විද්‍යාලය ලෙස මෙම විද්‍යායතනය ආරම්භ වුණා ආරම්භ කළ පණ්ඩිත ජී.පී. වික්‍රමාරච්චි වෙද පියහනන්ගේ හිතේ තිබූ ඒ බලාපොරොත්තුව බීජයක් ලෙස පැලවුණු එදා අදය වෘක්ෂයක් බවට පත් වී උපනුපන් පරම්පරාව වෙනුවෙන් ප්‍රතිලාභ ලබා ගැනීමට දියත් කරන මේ මොහොතේ ඒ සඳහා දායකත්වයේ දුන් සියලු දෙනාම මතක් කිරීම කෘතවේදී අපගේ යුතුයකම මෙම විද්‍යායතනය